මං හිතන්නේ ගොඩක්ම අය ඉන්ට්‍රස්ට් ඇති ෂෙයා මාකට් එක ගැන දැනගන්න කොහොමද ඉගෙන ගත්තේ කොහොමද කියලා. 1996 එක දවසක් බාට්ලිට් එකේ CEO මං අඳුරන තව අංකල් කෙනෙකු අපේ ගෙදර ඇවිල්ලා කිව්වා මට ෂෙයා මාකට් එකට සල්ලි දාන්න කියලා. ඉතින් මං කිව්වා හරි හොඳයි. ඉතින් කොහොමද ඒ දවස්වල 18% බැංක් ඉන්ට්‍රස්ට් එක. ඉතින් මං කිව්වා 18% හම්බ වෙනවා නම් කිසි ප්‍රශ්නයක් නෑ නේ සල්ලි දාන්න පුළුවන් කියලා. කිසි ප්‍රශ්නයක් නෑ ඕන තරම් අය හම්බ කරන අර මේවා කියලා කිව්වා. ඉතින් මං කිව්වා හරි එහෙනම් කිසි ප්‍රශ්නයක් නෑ අපි හෙට උදේම වැඩේ පටන් ගමු කියලා කිව්වහම මං කිව්වා මිලියන් එකක් නෝ අපි මෙතනට ආවේ at least 100 million වත් බලාගෙන කිව්වා. ඉතින් මං කිව්වා 100 මිලියන් වලට 18% හැදුවත් එකයි මිලියන් එකකට 18% හැදුවත් එකයි දෙක is my pilot project. මොකද මට කිසිම අන්ඩර්ස්ටෑන්ඩින් එකක් නෑ ෂෙයා මාකට් එක ගැන. ඉතින් එහෙනම් කොහොමද මම ඒතර ඕගොල්ලන්ව ට්‍රස්ට් කරලා 100 මිලියන් දෙනවද? නැත්තම් මම මේක පයිලට් ප්‍රොජෙක්ට් එකක් කරලා මං දෙන්නම් මට අවුරුද්දකින් විතර ඉගෙන ගත්තට පස්සේ මට 100 මිලියන් එක ප්‍රොබ්ලම් එකක් නෑ කියලා. ඒ ගමන් කිව්වා නෑ නෑ මගේ ලෙවල් එකට මට 100 මිලියන් එකක් ඇෆෝඩ් කරන්න බෑ. මං මගේ ඉන්න පොඩි බොයි කෙනෙක්ට දෙන්නම් කියලා මිස්ටර් පෙරත් එක්ක ඩීල් කරන්න. ඉතින් මං කිව්වා ඒත් කමක් නෑ. ඉතින් මට කවුරු වුණත් එකයි. මොකද මටත් ඕනේ දැන් මේක ඉගෙන ගන්න කියලා. ඒ ගමන බාට්ලිට් එකේ අදත් ඉන්නවා සුජීව. සුජීව උදේ මට කතා කරලා කිව්වා මිස්ටර් පෙරේරා මට CEO කතා කරලා කිව්වා මෙහෙම ඉන්වෙස්ට්මන්ට් එකක් 1 මිලියන් විතර අපි දාලා කරමු කියලා. ඔව් මං කිව්වා ඔයා පොඩිනේ. ඉතින් ඒකෙන්ද මට 1 මිලියන් එකක් දෙන්න බෑ මං ඔයාට 300,000 එකක් දෙන්නම් කියලා. මොකද පොඩි කෙනෙක් එක්ක 100 1 මිලියන් දාන්නත් බයනේ. ඉතින් අපි එහෙ 1 මිලියන් එක 300,000 වලට ඇවිල්ලා 300,000 1996 හැමදාම උදේ මොන හරි ෂෙයාර්ස් 100ක් 200ක් ගන්නවා. මං ඔය කම්පැනි තියෙන 220 මේ දවස්වල තිබිච්ච ෂෙයාර්ස් අරන් තියෙනවා. හැබැයි අරන් තියෙන ෂෙයාර්ස් 100යි. 100ක් ගන්නවා, හවසට විකුණන්න බලනවා, උදේට විකුණන්න හදනවා, ඊට පස්සෙන්දට විකුණන්න හදනවා. කොහොම හරි කරලා මට තාම මතකයි ලක්ෂ තුනට සියයට එකහමාර ගානේ මාසෙට 4500ක් හම්බ කරන්න ඕනේ. සුජීව හැදුවේ රුපියල් 2000යි. දැන් 2500ක් පාඩුයි. ඒකන් මං සුජීවට කතා කරලා කිව්වා කො සුජීව දැන් ඔයාගේ CEO කිව්වා ඔක්කොම කිව්වා 18ක් හදන්න පුළුවන් කියලා මොනක්වත් බෑනේ මේ 2000නේ හැදුවේ කියලා. නෑ නෑ අපි මේ මාසේ 4500ක් හදමු කිව්වා. මං කිව්වා නෑ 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 එහෙනම් අර දැන් ඉතුරු වෙච්ච ටික තන තව 2500ක්. මට 4500ක් හදලා හරියන්නේ නෑ අපි 7000ක් හදන්න ඕනේ කියලා. දැන් ඉතින් 7000ක් හදන්න දෙන්නත් එක්ක වැඩ කර කර හිටියා. එතකොට මේ විදිහට ඇත්තටම මම අවුරුදු 4ක් සත පහක්වත් වැඩි නොකර ඔය සුජීවත් එක්ක ලක්ෂ තුනකින් මුළු ෂෙයා මාකට් එකේ තියෙන හැම එකක්ම අරන් තියෙනවා. ඉතින් එතකොට මම ඒකයි කියන්නේ. ඒ කියන්නේ කොච්චරවත් අය සමහරක් අය කියන අපිට ෂෙයා මාකට් එකේ ඉගෙන ගන්න විදිහක් නෑ, දන්නේ නෑ. ඒ මොනක්වත් වැඩක් නෑ. මම දාලා තියෙන්නේ ලක්ෂ තුනයි. ඉතින් එතකොට ඕනම එක්කෙනෙකුට මොන හරි දෙයක් කරන්න ඕන නම් ඒකේට කරන්න පුළුවන් විදි තියෙනවා. මොකද තමන් ඒ වෙලාවේ සල්ලි දැම්මද පස්සේ දැම්මද කියන එක නෙමෙයි. තමන්ගේ නොලෙජ් එක තමයි ෆයිනලි මේ ඔක්කොටම වඩා වටින්නේ. සල්ලි නෙවෙයි. මම දකින දේ තමයි සල්ලි වලට වඩා නොලෙජ් එක තමයි වටින්නේ කියලා. ඉතින් එතකොට හැබැයි ඊට පස්සේ මගේ කොච්චර නොලෙජ් එක තියෙනවද කියලා ඉතින් ඊට පස්සේ මට බැංකු අරවා මේවා ඔක්කොම ඇවිල්ලා මට තාම මතකයි NDB බැංකුව උදේ මම වෝඩ් ප්ලේස් එකෙන් ගෙදර ඔෆිස් යනකොට කෝල් එක දුන්නා. විනාඩි 20යි මම අහන ප්‍රශ්න ඔක්කොටම උත්තර ටික දුන්නා. රුපියල් 26 ගානේ මම 10%ක් ගත්තා. මට එතකොට මිලියන 450ක් 500ක් කියන එක එච්චර එහෙම ප්‍රශ්නයක් නෑ ටෙලිෆෝන් කෝල් එකේ. හැබැයි මට 1996ත් ඒක ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි මම සල්ලි දාලා නෑ ඒ විදිහට. මොකද මම දන්නේ නැති බිස්නස් කිසිම එකක සල්ලි දාන්නේ නෑ මම. මොකද මට නොලෙජ් එකක් නෑ. හැබැයි මට නොලෙජ් එක තිබුණාම ඕන තරම් සල්ලි දාන්න පුළුවන්. මං හිතනවා දැන් ඔය මම කැපිටල් ගේන්ස් ඒ වෙලාවේ හදපු වෙලාවේදී බැලුවා මේ මිලියන 450ට මං හිතන්නේ ඕවර් බිලියන් රුපීස් ප්‍රොෆිට් එකක් ආවා. ඉතින් ඒ වගේ ලයිෆ් එකේ පොඩි පොඩි දේවල් තමන් ඉගෙන ගත්තේ නැත්තම් තමන්ට මං හිතන්නේ ඒතර මට 1996 වෙනකන් ෂෙයා මාකට් එක ගැන එච්චර නොලෙජ් එකක් නෑ. තාම අවුරුදු 20යි. 96 ඉඳලා 2016 වෙනකන් මේ 20 විතර තියෙන්නේ. හැබැයි PhD එකක් කරනවා වගේ අවුරුදු 4ක්. සම්පූර්ණ ෂෙයා මාකට් එක ගැන ඉගෙනගෙන තියෙනවා. ඉතින් ඊට පස්සේ මොකද මං ගොඩක් හරි දකිනවා අදත් ෂෙයා මාකට් එකේ අය ෂෙයාර් එක වැඩි වෙනකොට පස්සෙන් ගිහිල්ලා ගන්නවා මිසක් මේකේ නෙට් ඇසට් එක වැලියු එක කොච්චරක් තියෙනවද? අවුරුද්දට මේකේ ඩිවිඩන්ඩ් කොච්චරක් දෙනවද? නැත්තම් ඩිවිඩන්ඩ් එක කොච්චරක් කියුමුලේට් වෙලා මේකේ නෙට් ඇසට් වැලියු එක වැඩි වෙනවද? ඒ මොනක්වත් බලන්නේ නෑ. බලන්නේ මේක මූව් වෙයිද ගත්තා. සමහරක් ඒවා නෙට් ඇසට් එක වගේ 3 times trade වෙනවා. හැබැයි ඒක 50% විතර ඩවුන් වුණත් නෙට් ඇසට් එකට වඩා වැඩියෙන් තියෙන්නේ. හැබැයි ගිහිල්ලා ගන්නවා. අරගෙන තියෙන මම හිතන්නේ සමහරක් අය තියෙන සල්ලි ගොඩක් දුරට නැති කරගන්නවා. ඒ මොකද ෂෙයා එකක වැලියු එකක්, ඩිවිඩන්ඩ් එකක් නැත්තම් ඩිවිඩන්ඩ් එකක් දෙන්නේ නැත්තම් පර් ෂෙයා අර්න් කරන ප්‍රමාණය කියුමුලේට් වෙලා නෙට් ඇසට් එක වැඩි වෙන එකක් කවුරුත් බලන්නේ නැති හින්දා. ඉතින් මං හිතන්නේ හැමෝටම හොඳයි තමන් පර්සනලි කාගේවත් මත ඩිපෙන්ඩ් වෙන්නේ නැතුව ෂෙයා මාකට් එක වගේ එකක් තමන්ට ඕන නම් ඒ ටික තමන් බලා ගන්න. හැබැයි අපි හිතුවොත් ස්ටොක් බ්‍රෝකර් කෙනෙක් මට හම්බ කරලා දෙයි කියලා ඈ නෑ, ඉතින් ස්ටොක් බ්‍රෝකර් කෙනා එතන වැඩ කරන්න ඕනේ නෑ. එයාටම හම්බ කරලා එයාටම එන්න පුළුවන්. ඉතින් ඕකනේ ඇත්ත කතාව. සාස්තර කියන මිනිහා සාස්තර කියන්න ඕනේ නෑ. මිනිහාගේ සාස්තරේ මිනිහම් බලාගෙන මිනිහටම හොඳ තැනකට එන්න පුළුවන්. කී කී ඉන්න දෙයක් නෑ නේ අනුන්ට. තමන්ට පුළුවන් නම් තමන් ඉස්සර තමන්ට කරගන්න එපා. ඒක කරන්නේ නැත්තම් මං හිතන්නේ ඒක බිලීව් කරන්න ඕන දේවල් කියලා..